සුබ දවසක් වේවා දරුවනේ අපි අද ඉන්නේ උසස් පෙළ භෞතික විද්‍යාව පළමු ඒකකයට අදාළව අපි ඉදිරිපත් කරන මේ වීඩියෝ කියන්නේ සම්පූර්ණ භෞතික විද්‍යාවට අදාළව තමයි අපි සීරීස් එක ඉදිරිපත් කරන්නේ හරි නමුත් අපි තාම ඉන්නේ පළමු ඒකකේ මේ පළමු ඒකකයට අදාළව මේ ඉදිරිපත් කරන 22 වෙනි වීඩියෝ එක තමයි මේ වීඩියෝ එක මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ ස්කෘප්පු මූලධර්මය හා සම්බන්ධයෙන් භෞතික විද්‍යාව विषय हदारण पुद्गलो नदारण धरव दनगिन तीयनोन तीयरी कोटा सह मेक संबंध सीयलम दे वगे अभी मेथ कथाकान बलापुर स्कृप मूलधर्म की मुखाकियन सह ये अदाल देव हर धर्वण स्कृप मूलधर्म की स्कृप इसकृप अभी उदाहरण दिन्न बोला टेप कराम याक हर इसकृप आने हर मे मे वगे इसकृप मूलधर्म गुड़ाक तंग पावचीन अभी उदाहरण टेप कराम याकमु मेन धर्वने टेप कराम याक तीन हर कराम उड़के अभी दंडव धर्वने टेपिग दकुणत्तर करके नोरलोसी कटुकर्र करकवादी टेपिग वहनम वहनम ज्ञाने मुखक् अरक मेहिम कैरकी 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 अटट गिहिला वतुर सिधुर कव्वकिरण का पल्ले हाटे अनम वंपेत्र करकवादी एक उडटेन हर एक उडट हो अटटे अनविदीर तमय धर्वणे स्कृप मूलधर्मे हदल दीन यानी अपिट की अन्न बेह दें दकुण पेत्र करकवादी का अनिवार्यम पल्ले हाट अकदेंगहित खेरकन उपकरण प्लैन का फैन कागन दंग एवगे एम तंगो ब्लेंडर वगे वगे स्कृप एन वगे संबंधकरण संबंधकरण एक दकुण पेत्र कैरके इक थदवे हदाने वंपे अरे उदय नौनती मेक मे कैरके तेक मेक गेलवीलायान पुलवा अरे सामान्य इसकृप मूलधर में अभी दकुन पेट इक पल्ले हाड़ता मैंने वंपे गेल टेपरा गो ये दीर्थम तो इसकृप मूलधर में पाविचीकरण तेनाथम अभी ये क्यू अरे इसकृप मूलधर में धरने टीका मेक दनगणे मिन्न मेक हर दंग इसकृप अभी मेन मे पड़ी सटाण कदल तीन दल वशे मे इसकृप आनी अक्की हर इसकृप आने मे हिस तीयनमनी लोकोटे ना तरण मे हिस संपूर्ण वट कैरकन को मे इसकृप एत वशेन कोच्चर दूरा क्यनवदीन तमाइ अभी मुलिमगा अभी इकड़कना इसकृप अंतराने के इट पास मे संपूर्ण वटे मेन मेहम्म रवमकनीक अभी कोटस्वल बेदन मेहिम पनाहकट विन पुला सीय कट विन पुला हिम हर कोटस्वल बेदलाो एक कोटसाकरक कोच्चर यानम कील गण अने कुड़ा मिनम कील गण हर दूट धरने तब पॉइंट तीन मेतने मे बेदप कोटस् हर एत्र मे कोटस आगे अभी रेडियन वाली मणिन्न पुलवा हर रेडियन वाली मणिन्न पुलवा एक कोटस आगे रेडियन हो अंसक वाली मणिन पुलवा नमूदरवे मे का मे कोटस्कने इलाकमा वितराई के तम सलका मे कोटस आगे रेडियन मेन मेचर अभी नह मेक कोटस आगे हक हर इक आंसक तुंजी हेटा तमाइमे विदलती रेडियन दिखाई फाइ तमाइमे विदलती नमो तक कोटसा कुदीर तमाइ ग अरे इतना मट ऐकिया स्कृप मूल धर्म की आने मुखद मे स्कृप धरवने मे रवम कैरके आम दूरा क्यनमनी ये रवम अभी कोटस्वल बेदला मेन मे कोटस् तुना खरी हतरा खरी अन्न यदि कोच्चर दूरा किसहट गिया अरे मे इक कोटस गति कोच्चर दूरा क्यनवादेना कोटस् तुन गति कोच्चर अभी गन नहीं करना पड़वा उन्नो ये मूलधर्मी तमय धरवने स्कृप मूलधर्मी गिर किया अरे अपे भौतिक विद्या निर्देश अभी मे फलम एककेट दाल गोलमाने सह माइक्रोमीटर स्कृप आमाने के उपकरण देखे प्रायोगिक परीक्षण अभी तीनवा मूलिंद अगटम की कथाकने वे मे मूलधर्मी तमें पावीची करण अरे अरे अभी तूलिमधर्वे मूलधर्मी हिमीड अभी टोकियान फुल स्कृप अंतराले सह कुड़ा मिनम संबंधे कोटा देखा तीन स्कृप अंतराले की अने पे मे रौम एम मे रौम हर इकान मेरे मे इसकृप
සම්පූර්ණ වටයක් කැරකෙව්වම හරි ඉස්කුරුප්පුව කොච්චර දුරක් ඉස්සරහට හෝ පස්සට යනවද ඒක ඇත්තටම දරුවනේ මෙන්න මේ දෙකක් අතර දුරට සමානයි මේක රවුමක් ගියා වුණාට ඉස්සරහට යන්නේ ඔන්න ඔය දුරට සමාන දුරක් අපි යන්නේ දුරට කියන ඉස්කුරුප්පුව අන්තරාලය හරි කොඩම් මිනුම ඊළඟට වැදගත් දේ ඉස්කුරුප්පුව අන්තරාලය මත කුඩාම් මිනුමේ ඒක කිහිම වැදගත් හරි ඉස්කුරුප්පුව අන්තරාලය කියන දරුවනේ මේ ඉස්කුරුප්පුව සම්පූර්ණ වටයක් වටයක් භ්‍රමණය කළ විට විට ඉස්කුරුප්පුව ඉදිරියට හෝ ගමන් කරන දුර මං කෙටියෙන් දැම්මා ඒ කියන්නේ සම්පූර්ණ වටයක් එහෙම නැත්නම් අංශක නම් 360ක් රේඩියන් නම් 2.5 කැරකැව්වම මේ ඉස්කුරුප්පුව ඉස්සරහට හෝ පස්සට ගමන් කරන දුර තමයි ඉස්කුරුප්පුව අන්තරාලය වෙන්නේ හරි මේ දුරම දරුවනේ සමාන වෙනවා මේ අනුරූප අනුරූප නෙමෙයි මේ එකලංග පිහිටි ඉස්කුරුප්පුවේ පොටවල් වල දෙකක් අතර දුරට හරි ඒකත් වැදගත් ඒ කියන්නේ ඔබට කිව්වොත් අංශක 30ක් කරකවද්දී මිලිමීටර 1ක් යනවා කියලා අපෙන් අහුවොත් ඉස්කුරුප්පුව අන්තරාලය කීයද කියලා හොයාගන්න පුළුවන්නේ හරි 360කදී කොච්චර යනවද එහෙනම් එක බෙදීම 30 වාරයක් 360 හරි අපි දන්නවා 1යි 2යි 12 මිලිමීටර් ඉස්කුරුප්පුව අන්තරාලය 12 මිලිමීටර් ඔච්චර ආගෙන යන්න ඉන්නේ නැහැ කවදාවත් හරි 30ක් කරකවුවොත් 1 මිලිමීටර් යන්න හදන්නේ නැහැ සාමාන්‍යයෙන් ඒ වගේ දුන්නොත් හදාගන්න පුළුවන් වෙනවා ඒ කියන්නේ හරි ඉස්කුරුප්පුව අන්තරාලයේ සම්බන්ධයෙන් අපි ඒක තමයි දැනගන්න ඕනේ දැන් ඉස්කුරුප්පුව අන්තරාලය කියන්නේ හරියටම රවුමක් කරකවුවොත් කොච්චර යනවද හරි රවුම් භාගයක් කරකවද්දී වාට දුන්නොත් අගේ රවුමේ අගේ හොයාගන්න පුළුවන් වෙනවා හරි හොඳයි ඊට පස්සේ තරුනේ කුඩාම මිනුම එතන කොටස් දෙකක් තියෙනවා කුඩාම මිනුම ඒ කියන්නේ මේ උපකරණය නැත්තම් මේ මූලධර්මය පාවිච්චි කරන උපකරණ වල කුඩාම මිනුම අපිට හොයන්න එනවනේ දරුවනේ මේකට අපි ගන්නවා ඉස්කුරුප්පු අන්තරාලය බෙදන්න වුත පරිමාණ කොටස් ගන්න කොටස් ගන්න හරි මෙත දැනගන්න ඕන දේවල් කිහිපයක් තියෙනවා මෙතන මේ ඉස්කුරුප්පු අන්තරාලය අපිට ගන්න පුළුවන් x කියලා වුත පරිමාණ කොටස් ගණන n කියලා ගමු මෙතන දරුවනේ අපෙන් යහුවොත් කුඩාම මිනුමේ ඒකක වන්නේ හෝ කුඩාම මිනුමේ මාන වන්නේ හරි එහෙම අහන්නත් බැරිත් නැහැ අහන්නත් පුළුවන් හරි දරුවනේ කුඩාම මිනුම කියන එක අපිට ඇත්තටම ගැටළු වල දෙන්නේ මිලිමීටර 1.01 මිලිමීටර 0.01 මිලිමීටර කොහොම දෙනවනම් හරි දැන් මෙහෙම තමයි අපිට දෙන්නේ හරිද එතකොට අපි කෙලින්ම දන්නවා කුඩාම මිනුමේ ඒකක වෙන්නේ මීටර් මාන වෙන්නේ ඒ කියන්නේ කුඩාම මිනුමේ මාන කියන්නේ L දිගක්නේ නමුත් දැන් මෙතන අපි ගත්තොත් දරුවනේ අපිට මේ ඉස්කුරුප්පු අන්තරාලය කොහොමත් මීටර් වලින් මනින්න පුළුවන්. දැන් වුත පරිමාණ කොටස මෙතන ඇත්තම මොකද දනෝ දරුවනේ මෙතන තියෙන්නේ n කියන්නේ කොටස් ගණන. හරි? කොටස් ගණන. කොටස් ගණන. එහෙනම් කොටස් ගණන කියන්නේ ඉලක්කමක් මේක. හරි? ඉතාව වැදගත් එක මොකද මේක කොටස් ගණන කියන්නේ ඉලක්කමක් ඒ කියන්නේ මේක දරුවනේ අපිට රේඩියන් යම් අගයක් කියලා කියන්න බෑ හරි එක කොටසක අගය රේඩියන් 10ක් වෙන්න පුළුවන් හරි රේඩියන් 10ක් නෙවෙයි දැන් මේ හිතන්නකෝ මෙහෙම මේ කොටස් 50කට නම් බෙදලා තියෙන්නේ මේක මුළු කොටස් 50ම ඇත්තටම සමාන වෙන්නේ රේඩියන් 2.5 නේ එක කොටසක් කියන්නේ 2.5 බෙදීම 50යි
අක්නේ හරි එහෙනම් එහෙම ගන්න පුළුවන් නේද නමුත් දරුවනේ මේ n කියන එක හොඳට මතක තියාගන්න මේ n කියන්නේ කොටස් ගණන කොටස් ගණන කියන්නේ ඉලක්කමක් හරි ඒක 5යිද 10යිද 50යිද 100යිද ඒක ඉලක්කමක් ඒකට ඒකක හෝ මාන නැහැ හරි ඒක රේඩියන් වලින් මනින්න යන්න එපා කොටස් ගණන කියන්නේ ඉලක්කමක් ඒක 50 වෙන්න පුළුවන් ඒකට කිසිම එකකයක් නැහැ එතකොට මේකේ ඒකක වෙන්නේ දරුවනේ SI එකකේ මීටර් අපිට දෙන්නේ මිලිමීටර් වලින් මෙහෙම දෙන්නේ හරි ඒක තමයි දරුවනේ කුඩාම් වෙනම සම්බන්ධයෙන් ඔබ දැනගන්න ඕන මේ ටික තමයි දරුවනේ මූල ධර්මයේ සම්බන්ධයෙන් අපි දැන් නිකන් උදාහරණයකට ගමුකෝ මෙහෙම එකක් ඔබට කියනවා වට දෙකක් කැරගැව්වම මේ ස්කෘප්පුව වට දෙකක් කැරගැව්වම එයා කියනවා 1 මිලිමීටර් ගියා කියලා හරි වෘත පරිමාණයේ තියනවලු කොටස් 50ක් පුළුවන් ද ඔබට කුඩාම් වෙනම හොයන්න අපි දන්නවා කුඩාම් වෙනම කියන්නේ ස්කෘප්පු අන්තරාලයේ බෙදීම වෘත පරිමාණ කොටස් ගන්න ස්කෘප්පු අන්තරාලය කියන්නේ එක වටයක් කැරකෙවම යන දුර. දැන් වට දෙකකට 1 මිලිමීටර් ගියා නම් එක වටයකට වෙන්නේ 0.5 මිලිමීටර්. කොටස් නම් 50යි. මේකට ඒකක නැහැ. හරි. එහෙනම් 0.01 මිලිමීටර් වගේ තමයි කුඩාම මිනුමක් එන්නේ. හරිද? මම හිතනවා ක්ලියර් කියලා. හරි. දැන් මේවා සම්බන්ධයෙන් දරුවනේ ගැටලු ගොඩක් කතා කරන්න ඕනේ. කියන්නේ භෞතික විද්‍යාව ඉගෙන ගන්න ඕනේ එහෙමයි තියරි කොටස් තර්කානුකූලව තේරුම් අරගෙන තර්කානුකූලව හිතලා හැමදේම පුළුවන් තරමක් තර්කානුකූලව මතක් කර මතක තියාගෙන කටපාඩම් කරන්නේ නැතුව හරි ගැටලු වැඩි ප්‍රමාණයක් කරලා තමයි කියන්නේ මේ තියරි කොටස් දරුවනේ ඔබ මේ තියරි කොටස් වල ප්‍රවීණෙක් වෙන්න ඕන පුහුණුවේ හරි එහෙම නැතුව يعني පුළුවන් තරම් පුහුණු වෙලා පුහුණු වෙලා පුහුණු වෙලා තමයි දරුවනේ මේ තියරි කොටස් සාමාන්‍යකරණය කරගන්න ඕන. හරි. ඒ කියන්නේ පාඩම් කරන්නත් ඕනේ. නමුත් සාමාන්‍යකරණය කරගන්න ඕන අපි අපේ පුහුණුවෙන්. හරි. තර්කානුකූල අවබෝධයෙන්. එහෙම නැති වුණොත් මේ භෞතික විද්‍යාව තුළ ඔබේ ගමන සීමා වෙනවා. හරි. මොකද අපි එන්නේ හැමෝම දුර ගමනක් යන්නනේ. හරි. ඉංජිනේර ෆැකල්ටි එකට යන්න. मेडिकल फैकल्टी यान अरे अभी ईट पहाल बलापुर है भौतिक विद्या हो सैंस सब्जेक्ट करना आएगे अति बहुत तीन उब डिग्री मुखरा रिजल्ट अनुमान बलापुर अरे अन्े निशा भौतिक विद्या वो भौतिक विद्या विद्यटन හරි දැන් මේ එකකේට අදාළ ඉදිරි lessons ටිකත් අපිට අපේ YouTube channel එකේ ඔබට නොමිලම ලැබෙනවා පරණ දැන් 22ක් කියන්නේ මෙතන කලින් ඔක්කොම ටිකත් තියෙනවා හරි මම ඇත්තටම බලාපොරොත්තු වෙන දරුවනේ මේ මුළු syllabus එකටම අදාළව videos 700ක් විතර කරන්න හැබැයි videos 700ක් විතර කරන්න නමුත් ඒකට මාස කිහිපයක් යයි මොකද මමත් රැකියාවක් කරන ගමන් මේ කරන්නේ ඔබට මේක ඇත්තම අපේ මේ ටියුෂන් ලංකා YouTube channel එක subscribe කරලා තිබුණොත් ඔබට මේ සියලුම කොටස් ටික නොමිලෙම බලන්න පුළුවන් නොමිලෙම study කරන්න පුළුවන් හරි YouTube link එක සහ ඔබට ලැබෙනවා website එකේ link එක හරි site එකේ අපි මේව පිළිවෙලකට දාලා තියෙනවා يعني සිල يعني subject එකෙන් subject එකට ලස්සනට ගිහින් ඔබට study කරගන්න පුළුවන් මේ ඔක්කොම ටික හරි හොඳයි දරුවනේ දැන් ස්ක්‍රිප්ට් මූලධර්ම සම්බන්ධයෙන් ඔච්චර තමයි අපිට කියන්න තියෙන්නේ අපිට ගැටලු කතා කරන්න පුළුවන් සහ මේ මයික්‍රෝමීටර් ස්ක්‍රිප්ට් ආමාණය සහ ගෝලමාණය කියන කොටස් දෙකට අපි යමු මොකද ඒ කොටස් දෙකේ තියරි ගොඩක් තියෙනවා කතා කරන්න ගැටලු කතා කරන්න ඕනේ මොකද මේකක්වත් මිස් වුණොත් ඔබට මේකේ හරි ප්‍රයෝජනයක් නැහැ හරි හොඳයි අපි යමු දරුවනේ මේ කොටස් වලට ගිහින් එතෙන්දී අපි තව දුරටත් මේවා පුහුණු වෙමු. මොකද පුහුණුවෙන් තමයි හැමදේම කරගන්න ඕනේ මේ භෞතික විද්‍යාව. හරි. හොඳයි. අපි යමු.